රෙස්ටරන්ට් තාලෙට ඉස්ස සුද්ධ කරමු. අලුත් ඉස්සු ට්‍රාන්ස්පේරන්ට්. අමුතු සුවඳක් එක්ක ටිකක් ඝනකමක් තියෙනවා. මෙන්න මේ වගේ. ඔයත් ඉස්ස ඒ විදිහට තෝරගන්න. ඉස්ස සුද්ධ කරන පළවෙනි ක්‍රමය. මුලින්ම ඔළුව කඩා ගන්න. ඊළඟට වලිගයයි ෂෙල් එකයි කඩාගෙන සම්පූර්ණ ඉස්සව සුද්ධ කරගන්න. දැන් ඔළුව පැත්තේ ඉඳන් පහළට පිහියකින් පොඩි කැපුමක් දාගෙන යන්න. ඊළඟට ඔයාට පුළුවන් එහි පීතු දෙන්න ඉස්සගේ බඩවැල් කොටස අයින් කරගන්න. මතක තියාගන්න මේක කැඩෙන්නේ නැති වෙන්න හැමින් සැරේ ඇදලා ගන්න. ඊළඟ ක්‍රමේදී අපි ඉස්සගේ වලිගය කොටස ඉතුරු කරලා ඔළුවයි ෂෙල් එකයි අයින් කර ගන්නවා. ඊට පස්සේ කලින් වගේම ඔළුව පැත්තේ ඉඳන් පහළට පොඩි කැපුමක් දාගෙන බඩවැල් කොටස අයින් කර ගන්නවා. හතරවෙනි ක්‍රමේදී තුන්වෙනි ක්‍රමයේ විදිහට ඉසව සුද්ධ කරගෙන බඩවැල් කොටස අයින් කරාට පස්සේ දෙකට මැදින් පලා ගන්න තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ. ගොඩක් වෙලාවට රෙස්ටරන්ට්ස් වල බ්‍රෙඩ් ක්‍රම්ස් තවරලා බදින්න මේ ක්‍රමය පාවිච්චි කරනවා. පස්වෙනි ක්‍රමය පොඩක් විශේෂයි. මෙතනදී අපි සම්පූර්ණ ඉස්සව සර්ව් කරනවා. ඉස්සගේ ඔළුවට පහලින් කැපුමක් දාගෙන හැමින් සැරේ බඩවැල අයින් කරගන්න විතරයි මේ ක්‍රමයේදී තියෙන්නේ. හයවෙනි ක්‍රමේදී කලින් වගේම ඉස්සගේ ඔළුවට පහලින් කැපුමක් දාගෙන ෂෙල් කොටස ඉවත් කර ගන්නවා. ඔළුවයි වලිගයයි ඉතුරු කරලා. ඊට පස්සේ බඩවැල් කොටස හැමින් සැරේ ඇදලා ගන්න. හත්වෙනි ක්‍රමය ටූත්පික් එක. ඉස්සව දෙපැත්තෙන් අල්ලගෙන පොට්ටක් නමා ගන්න. ඊළඟට හරි මැදින් ටූත්පික් එක දාලා උඩට අදිනකොට බඩවැල් කොටස නිකම්ම උඩට එනවා. මෙන්න මේ විදිහට අපි ඉස්ස සුද්ධ කරගන්නේ අපි හදන්න බලාපොරොත්තු වෙන කෑම එක අනව. උයන්න, බදින්න, ඩෙවල් කරන්න, සුප් කරන්න අපි ඉස්ස සුද්ධ කරගන්න විදි එකිනෙකට වෙනස්. ගොඩක් වෙලාවට චයිනීස්, ජැපනීස් කුසින්ස් වල ඔයාලා දකින්න සම්පූර්ණ ඉස්සව පිළිගන්නවා. නේද? ඔයාගේ ඉස්ස සුද්ධ කරන්න දන්නේ නැති යහළුවත් එක්ක වීඩියෝ එක ෂෙයා කරගන්න. ගිහින් එන්න. සුබ දවසක්.